සුබ දවසක් කොහොමද ඔයාලට? ආදරෙන් පිළිගන්නවා මගේ Dreamy Home with Pradeepa YouTube channel එකට. ඉතින් මුලින්ම ස්තුතිවන්ත වෙනවා මගේ කලින් වීඩියෝ එක බලපු සහ මට ඕඩර්ස් දුන්න හැමෝටම. ඒ වගේම වචනකින් හරි මාව දිරිමත් කරන ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉතින් මේ ලෑස්ති කරන්නේ ඔයාලා මට දුන්න ඕඩර්ස් තමයි. ඉතින් මට කොට්ටුවර බෙඩ් ෂීට් ඕඩර්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඒ අතරේ තමයි මම මේ වීඩියෝ එක කරන්නෙත්. මොකද අලුතින් ගෙනාපු ඩිසයින් ටික ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ බෙඩ් ෂීට් ගැන කිව්වොත් මේවා 90%ක්ම හොඳම හොඳ කොටන් රෙද්ද. මේ වගේ පාට යන්නේ නැහැ. ඇඟටත් හරිම සනීපයි. ඉතින් ඒ වගේම ගොඩක් කල් පාවිච්චි කරන්නත් පුළුවන්. කලින් දාපු වීඩියෝ එකේ ඩිසයින් ටික නම් ඉක්මනටම ඉවර වුණා. ඉතින් ගත්තු අය දන්නවා මගේ බෙඩ් ෂීට් හොඳට ඉඩ තියලා තමයි මං මහන්නේ. හොඳට ඇඳට යට කරන්න පුළුවන් විදිහට. මේකත් හයයි පහේ බෙඩ් ෂීට් එකක්. ඒ වුණාට මම අනූවයි අනූව සයිස් එකට තමයි මේකත් මහලා තියෙන්නේ. හයයි හයේ ඇඳට දාන බෙඩ් ෂීට් එක අනූවයි සීය ප්‍රමාණයට තමයි මං මහන්නේ. මේ මං රෙඩි කරන්නේ කොට්ටුවර දහයම නවසීයට දෙන කොට්ටුවර පැක් තමයි. මේකේ මැටීරියල් එක ගැන කිව්වොත් මේක නම් කොටන් මිශ්‍ර පොලිਐස්ටර් මැටීරියල් එක. මේකේ ඩිසයින් ගොඩාක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති ඩිසයින් වලින් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් හැමදාම කියනවා වගේ කොට්ටුවරයක් රුපියල් 90ට දුන්නා කියලා මම මේක ඕනාවට එපාවට මහන්නේ නැහැ. මේක කන පිට පැත්තෙනුත් මහලා හොඳ පිටිනුත් අවුට්ලයින් එකක් දාලා තමයි මහලා තියෙන්නේ. ගන්න කෙනාට ගොඩක් කාලයක් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මගෙන් කොට්ටුවර බෙඩ් ෂීට් අරන් රීසෙල් කරන අය ගොඩක් ඉන්නවා. ඒ වගේම සීට්ටු පටන් ගෙන තියෙනවා ගොඩක් දෙනෙක්. ඉතින් හරිම සතුටුයි. ඉතින් මමත් ආදායමක් ගන්න ගමන් තවත් කෙනෙකුට ආදායමක් උපයා ගන්න අවස්ථාවක් සලසලා දෙන්න පුළුවන් වුණ එක ගැන නම් මට ගොඩාක් සතුටුයි. බෙඩ් ෂීට් ගැන විස්තර අහලා මට කෝල්ස් ගොඩක් එනවා. ඉතින් මං පුළුවන් හැම වෙලාවකම කෝල්ස් වලට ආන්සර් කරනවා. රෙදි ගන්න තැන් ගැන තමයි ගොඩක් දෙනා අහන්නේ. මෙහෙමයි රෙදි ගන්නෙ මම නම් ඉතින් නුවර හින්දා මං මේ අවටින් තමයි ඉතින් ගන්නෙ. එතකොට තැන් තුන හතරකම බලලා මට ඉතින් සෙට් වෙන ඩිසයින් තිබ්බොත් මම ගන්නවා. ඉතින් කොළඹ මහරගම වගේ තැන් වලින් ගන්නවා නම් මිල ගොඩක් අඩු ඇති කියලා මම හිතනවා. ඉතින් අපි බිස්නස් එකක් කරද්දි කවුරුත් කරනවට කරලා වැඩකුත් නැහැ. ඒ ගැන පොඩ්ඩක් හොයන්න ඕනේ. මමත් එහෙමයි. කඩවල් ගානේ ඇවිදලා එක කඩයකට දෙකකට නෙමෙයි වීදි ගානේ කඩවල් වලට ගිහිල්ලා මිල ගණන් බලලා තමයි මාත් මේ බිස්නස් එක පටන් ගත්තේ. ඉතින් අපිට දෙයක් කරනකොට කවුරුත් මුලින් කියන්න කෙනෙක් නෑනේ. අපිම මේ ගැන හොයලා අත්දැකීම් ගන්න ඕනේ. ඉතින් මුලදි නම් මට රෙදි ගෙනල්ලා මහන මහන්සියවත් නැතුව තමයි මට බෙඩ් ෂීට් දෙන්න වුණේ. ඉතින් එහෙම තමයි ව්‍යාපාරයක් කරද්දි ලාභ පාඩු දෙකම තියෙනවනේ. ඉතින් අපි අල්ලගෙන ඉන්න ඕනේ. අපි හරි විදිහට දෙයක් කරනවා නම් ඉතින් අපිට වරදින්නේ නැහැ. ඉතින් YouTube එකේ Facebook එකේ එහෙමත් මේ රෙදි ගැන එහෙම ගන්න තැන් රෙදි වර්ග ගැන එහෙම විස්තර තියෙනවා. ඉතින් ඔයාලට ඒවත් බලන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට ලේසියෙන් පැක් වුණාට කඩවල් ගානේ ගිහිල්ලා රෙදි උස්සගෙන ඇවිල්ලා කපලා මහලා මේ පිටිපස්සේ ලොකු කැපකිරීමකුත් තියෙනවා. ඉතින් මේක කරොත් ඉතින් තමුන්ටමනේ. ඒක හින්දා ඉතින් හරි සතුටුයි මෙහෙම නිමාව දකිද්දි. ඉතින් මම හැමදාම කියනවා වගේ උත්සාහ කරන්න, උත්සාහ කරොත් බැරි වෙන්නේ නැහැ. මාසෙකට රුපියල් 4-5,000ක් ඔයාගේ අතට එනවා කියන්නේත් ඒකත් ලොකු දෙයක් නේ. ඉතින් ඔයාලට මේ බෙඩ් ෂීට් එකක් එක්කම ලොකු කොට්ටුවර දෙකකුත් හම්බ වෙනවා. දවස් තුනක් හතරක් ඇතුළත පෝස්ට් එකේ ඔයාලගේ අතටම පාර්සල් එක හම්බ වෙනවා. එහෙනම් බලන්නකෝ මං මේ සැරේ ගෙනාපු අලුත් ඩිසයින් ටික. මේ ඩිසයින් වලින් ඔයාලා කැමති ඩිසයින් තියෙනවා නම් ඕඩර් එකක් දාගන්න පුළුවන්. දැන් වෙලාව පාන්දර 1:10යි. මං තාමත් ඔයාලගේ ඕඩර්ස් පැක් කරන ගමන් තමයි ඉන්නේ. අපේ ජීවිතේ පුංචි පුංචි හීන ජය ගන්න නම් ඉතින් අපි මහන්සි නොවී බෑනේ. ඉතින් ඔයාලටත් මගෙන් කොට්ටු උර බෙඩ් ෂීට් ගන්න ඕන නම් මගේ WhatsApp number එක 076 26 56 350 කියන නම්බර් එකට WhatsApp message එකක් දාන්න. නැවත වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.